හරි එතකොට අපි 2016 ප්‍රශ්නයක් කරමු. එතකොට 2016 ප්‍රශ්නේ Excel ප්‍රශ්නේ තමයි මේ තියෙන්නේ. හරිද? මේකෙත් බලන්න කලින් අපි කතා කරපු කොටස් ටිකම තමයි තියෙන්නේ. දැන් ඔයාලට මෙහෙම data sheet එකක් දීලා තියෙනවා ලොකු ලූණු වගා කරන ලද ගොවීන්ගේ සංඛ්‍යාව කියලා. ඔන්න ඔය වගේ පැතුම් පතක් දීලා තියෙනවා. හරිද? මේකේ අහන පළවෙනි ප්‍රශ්නේ තමයි 2010 වර්ෂයේදී ලොකු ලූණු වගා කළ මුළු ගොවීන් සංඛ්‍යාව. හොඳේ 2010 වර්ෂයේදී ලොකු ලූණු වගා කරන ලද මුළු ගොවීන් සංඛ්‍යාව B7 මෙන්න මෙතනනේ මෙතන B7 කෝෂය ලබා ගැනීම සඳහා පාවිච්චි කරන්න ඕන සූත්‍රය. මොකද්ද පාවිච්චි කරන්න ඕන සූත්‍රය? එකතු කිරීමක් නේ. දැන් 2010 වර්ෂයේ මෙතන මේ 2010ට අදාළ රෝ එකේ තියෙන අගයන් ටික ඔක්කොම එකතු කරලා ගත්තා නම් හරියනේ අපිට total value එක එනෝනේ. එතකොට එහෙම එකතු කරන්න නම් අපි මොනවද කරන්න ඕනේ? අපි ගහන්න තියෙන්නේ සමාන ලකුණ ගහලා නේ. අපි සමාන ලකුණ ගහලා මොනවද ගන්න තියෙන්නේ? සමාන ලකුණ එකතු කිරීමක් නේ. එකතු කිරීමක් නිසා සමාන ලකුණ සම් කියලා ගැහුවා. වරහන් ඇතුලේ කෝෂ පරාසය දෙන්න ඕනේ. කෝෂ පරාසය කොහොමද දෙන්නේ? B3 ඉඳන් ඒ කියන්නේ අනුරාධපුර ඉඳන් අවසන් වෙන්න ඕනේ පොළොන්නරුව. එක් තියෙන ටිකනේ අපි එකතු කරලා ගන්න ඕනේ. එතන අනුරාධපුර වැලියු එක තියෙන්නේ B3. අපි B3 එකෙන් ආරම්භ කරනවා. B3 එකෙන් ආරම්භ කළා ඩොට් දෙක තිබ්බා. ඊට පස්සේ අවසන් වෙන්නේ B6 නේ. B6 වරහන් වැහුවා. ඔන්න ඕක තමයි උත්තරේ. ඔය තියෙන සූත්‍රේ. තේරෙනවද? හරි ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ බලන්න. දෙවෙනි ප්‍රශ්නේ බලන්න කොච්චර ලේසිද කියලා නිකන් චූටි උත්තර එන්නේ හොඳේ. දෙවෙනි ප්‍රශ්නේ බලන්නකෝ. B7 කෝෂයේ ඇති සූත්‍රය C7 සිට G7 දක්වා G7 දක්වා වන කෝෂය සඳහා පිටපත් කළ යුතුව ඇත. හරිද? එකේ සිට 3 දක්වා පහත පෙන්වා ඇති පියවර මේ සඳහා භාවිතා කර ඇත. කෙසේ වෙතත් මෙම පියවර නිවැරදි අනුපිළිවෙලට පෙන්වා නොමැත. මේක නිසා තමයි මම අර කලින් ඔයාලට කියලා දුන්නේ. මම කියවන අර පිටපත් කරන විදිය සමානක් වෙලාවට විභාගයට අහයි කියලා. මෙසේ මෙහෙම පිටපත් කරන්නේ කෙසේදයි පැහැදිලි කරන්න නැත්නම් ඔය වගේ ප්‍රශ්නයක් දෙන්න පුළුවන්. පියවර ටික දීලා අපිට අහන්න පුළුවන් පියවර අනුපිළිවෙලට සකසන්න ඔය වගේව දෙන්න පුළුවන්. හොඳේ. මේ පාරක් දෙන්න පුළුවන්. එතකොට කොහොමද කරන්නේ? ඒ කරන්න ඕන විදිය මොකද්ද? කරන්න ඕන විදිය තමයි අදාළ සෙල් එක ක්ලික් කරන්න. නැත්නම් B7 සෙල් එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කළා ඊට පස්සේ අපි ඒ සෙල් එකේ දකුණු පස කෙළවරට මවුස් පොයින්ට් එක ගෙනියන්න ඕනේ. හොඳේ. දකුණු පස කෙළවරට මවුස් පොයින්ට් එක ගෙනිච්චා මොකද වෙන්නේ? දැන් මම පෙන්වන ගමන් කරන්න. දැන් මෙතනදී අපි මෙහෙම කරානේ. එකක්. උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම. දැන් මෙතන අපි අර කොපි කිරීමක් කරේ. දැන් උදාහරණයක් විදිහට අපි කොපි කිරීමක් කරොත් මෙහෙම ක්ලික් කරලා අදාළ සෙල් එක ක්ලික් කළා ඊට පස්සේ මවුස් එක මොකද කරන්නේ දකුණු පාර්ශ්ව කෙළවරට ගෙනිච්චාම මෙන්න මෙහෙම ධන ලකුණක් එනවා. මෙන්න මේ ධන ලකුණ එන කොටසට අපිට කියනවා සිංහලෙන් කිව්වොත් කියන්නේ ඕගලන්ගේ පිරවුම් හැන්ඩල් එක කියලා. පිරවුම් හැන්ඩල් එක නැත්නම් ඉංග්‍රීසියෙන් ලියන්නේ ෆිල් හැන්ඩල් එක. ෆිල් හැන්ඩල් එක ක්ලික් කරමින් අපිට අවශ්‍ය සෙල් එක වෙනකන් ඇදගෙන යන්න ඕනේ. අපිට අවශ්‍ය සෙල් එක වෙනකන් ඇදගෙන ගිහිල්ලා අතහැරියා මොකද වෙන්නේ? ඔටෝ පිටපත් වෙනවා. ඔය පිටපත් උනේ. ඕක තමයි පිටපත් කිරීම. තේරෙනවද? ඕක ඉතින් ලියන්න තියෙන. දැන් මෙතන පියවර ටික අපිට දීලා තියෙන්නේ. පියවර ටික සකසන්නද ඕනේ. මොකද කරන්න ඕනේ මුලින්ම? B7 කෝෂය මත ක්ලික් කරන්න. ඒ කියන්නේ අංක 3 තමයි මුලින්ම එන්න ඕනේ. හරිද? ඊට පස්සේ මොකද වෙන්නේ? fill handle එක මත ක්ලික් කරන්න. ඒ කියන්නේ අර ධන ලකුණ එන්නේ. ඒ කියන්නේ මේ එකතු කිරීමේ ලකුණක් එන්නේ. එකතු කිරීමේ ලකුණ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ G7 දක්වා fill handle එක ඇදගෙන යන්න. එච්චරයි. තේරෙනවද? හරිම ලේසි හොඳේ. හරි ඒකත් හරි. ඊට පස්සේ තුන්වෙනි ප්‍රශ්නේ බලමු. B7 කෝෂයේ ඇති සූත්‍රය C7 කෝෂයට පිටපත් කළ විට C7 කෝෂයේහි දැర్శණය වන සූත්‍රය කුමක්ද? හරිම ලේසියෙන් දැන් C7 කියන්නේ මේකනේ. එතකොට 2011 ටෝටල් එක අපිට පෙන්වන්න. දැන් ඕක ළමෙක් හිතලා ලියන්න ඕනේ ඉතින්. 2011 අපිට ටෝටල් එක බලා ගන්න ඕන නම් ලියන්න ඕන සූත්‍රය මොකද්ද? හරිම ලේසි. ඉතින් කලින් වගේ ලියන්න තියෙන්නේ. බලන්න කොච්චර ලේසිද කියලා. මේව මාරම ලේසි හොඳේ. මේ ප්‍රශ්නේ අනිවාර්යෙන් කරන්න. මොකද ගන්න තියෙන්නේ? සමාන ලකුණ ගැව්වා. සම් කියලා ලිව්වා. වරහන් ඇතුලේ සම් කියන්නේ මොකද? අපි එකතු කිරීමක් නේ ගන්න ඕනේ. වරහන් ඇතුලේ කෝෂ පරාසය දෙන්න ඕනේ. කෝෂ පරාසය කොහොමද ගන්නෙ? කෝෂ පරාසය C3 ඉඳන්
C3 ඩොට් දෙකක් C6 C6 වෙනකම් ගන්න තියෙන වරහන් වැහුවා. ඔය ඉතින් සූත්‍රේ. ඕක තමයි ඉතින් පිටපත් කරාමත් පෙන්නන්නේ. තේරෙනවද? හරිම ලේසියි හොඳේ. හරි ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ. අනුරාධපුර දිස්ත්‍රික්කයේ ගොවීන්ගේ සාමාන්‍ය අගය. හොඳේ. ගොවීන්ගේ සාමාන්‍ය අගය H3 කෝෂයෙන් ලබාගත යුතුය. ඒ සඳහා H3 කෝෂයේ ලියන්න ඕන සූත්‍රය අහන්න. H3 කෝෂය. H3 කෝෂයේ ලියන්න ඇවරේජ් එකක් ගන්න කොහොමද? ඇවරේජ් එකක් ගන්න සමීකරණය මොකද්ද? නැත්නම් සූත්‍රය මොකද්ද? මොකද්ද සූත්‍රය මතකද? මොකද සූත්‍රය? සමාන ලකුණ ගැහුවා ඇවරේජ් කියලා ලිව්වා. ඇවරේජ්. හරිද? කැපිටල් හරි සිම්පල් හරි කිසි අවුලක් නැහැ. හැබැයි පළවෙනි අකුර අනිවාර්යෙන් කැපිටල් වලින් ලියන්න. හරිද? ඇවරේජ් කියලා ලිව්වා. වරහන් ඇතුලේ කෝෂ පරාසය දෙන්න ඕනේ. දැන් ඇවරේජ් එක ගන්න ඕනේ. මොන ටිකේද අපිට ගන්න ඕනේ? අනුරාධපුර. අනුරාධපුරයට අදාළ ඔක්කොම ටිකනේ. ඒ කියන්නේ 2010 ඉඳන් 2015 වෙනකන් ටික තමයි අපිට ඕනේ වෙන්නේ. අනුරාධපුරේ 2010 ඉඳන් 2015 වෙනකන් අදාළ ටික. ඒක කෝෂ පරාසය මෙතන දෙන්න ඕනේ. හරිද? කෝෂ පරාසය මෙතන දෙන්න ඕනේ. නැතුව බෑ. හරිද? ඔන්න කෝෂ පරාසය දෙන්න ඕනේ. කෝෂ පරාසය එන්න ඕනේ B3 ඉඳන් B3 ඩොට් දෙකක් අවසන් වෙන්න ඕනේ G3 එකෙන්නේ 2015 වෙනි අවසන් වෙන්න ඕනේ. 2015ට අදාළ වැලියු එක තියෙන්නේ G3 එකේනේ. G3 එක වෙනකන් තියෙන වැලියුස් ටිකේ ඇවරේජ් එක තමයි අපිට ඕනේ. ඔන්න ඔය සූත්‍රය ගහන්න තියෙන්නේ. සමාන ඇවරේජ් කෝෂ පරාසය දුන්නා. මාරම ලේසි හොඳේ. ඇති දෙයක් නැහැ. තේරෙනවද? හරිද? ඇති දෙයක් නැහැ හොඳේ බය වෙන්න වෙච්චරයි බලන්න. නෑ තව පොඩි කෑල්ලක් තියෙන මේ බලන්න. 2010 මේ බලන්න තව එක ප්‍රශ්නයක් තියෙනවා. අහනවා 2010 සිට 2015 දක්වා ලොකු ලුණු වගා කළ ගොවීන්ගේ සංඛ්‍යාවෙහි වෙනස් වීම එක් එක් දිස්ත්‍රික්කයේ සඳහා වෙන වෙනම පෙන්වීමට වඩාත්ම සුදුසු ප්‍රස්ථාර වර්ග කුමක්ද කියලා. මම ප්‍රස්ථාර වර්ග කලින් පෙන්නුවානේ ඔයගලන්ට මතකද? මම අර නෝට් එකකටත් අපේ නෝට් එකකටත් දාගත්තා. එතකොට මේ තියෙන්නේ මේ ප්‍රස්ථාර වර්ග මේ තියෙන්නේ මේ ටික මතකද? මේ කොලම් ප්‍රස්ථාර වලින් අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් නේ. වැඩිවීම අඩුවීම ගැන වෙනස හොඳට බලා ගන්න පුළුවන්. අද වට ප්‍රස්ථාරات අපිට පාවිච්චි කරන්න පුළුවන් කිසි අවුලක් නැහැ ඒකට. තව මේකට අපි කියන්නේ බා ප්‍රස්ථාර කියන්නේ නැත්නම් ස්තම්භ ප්‍රස්ථාර. ස්තම්භ ප්‍රස්ථාර වලින් උත් ඕගලන්ට පැහැදිලිව මේ වෙනස්කම් ටික ඇනලයිස් කරන්න පුළුවන්. එතකොට සුදුසු ප්‍රස්ථාර වර්ග තුනක් තියෙනවා. ඒ තුනෙන් ඕන එකක් ඔයාලට ලියන්න පුළුවන්. එක්ක කොලම් ප්‍රස්ථාර නැත්නම් බා ප්‍රස්ථාර නැත්නම් වට ප්‍රස්ථාර. හරිද? ඔය තුනෙන් එකක් ලියන්න තියෙනවා. හරිම ලේසියි ඉතින්. එතනින් එවන එක්සෙල් ප්‍රශ්නේ. බලන්න පොඩි නිකන් පොඩි උත්තර ටිකක් ලියලා වෙන්න තියෙන්නේ. වැඩි වෙලා යන්නෙත් නෑ. පට්ට ලේසි හොඳේ මේ පොඩි උන් කරන වැඩ. හරිනේ. ඉතින් ওই ටික තමයි Excel ගැන තියෙන්නේ. එතකොට Excel ගැන අනිත් papers ටිකත් ඕගොල්ලෝ කරලා බලන්න. දැන් 2016 මම කරේ 2016 පොඩ්ඩක් වැදගත් වෙයි. ඔය අපි කතා කරපු ටික තමයි අනිවාර්යෙන් මේ පාරත් ඔයාගේ paper එකට එන්නේ. හරිද? ඔය 2015 2014 JIT papers ටික දැන් කරන්න ආසාවෙන් දැන් කරන් තියෙන දඩබඩ ගන්න. දැන් වැඩේ දන්නවනේ. හරි. ඊට පස්සේ අපි බලමු database ගැන.